අයිබෝනලුනේ ඒගොල්ලෝ මේක තුලා ඉන්නේ self power YouTube channel එකෙන් තවත් PC bill එකක් එක්ක. අද කරන්න යන්නේ low budget PC bill එකක් හොඳ games ටික play කරන්න පුළුවන්, ලොකු games ටික play කරන්න පුළුවන්. PC එක තමයි අද build කරන්න යන්නේ. ඉතින් අද තෝරගත්ත මම Neo View shop එකකින් අපේ parts ටික RAM ටික පමණක් මම buy Korea shop එකකින් ලබා ගන්නවා. මොකද Neo View shop එකේ මම හිතන්නේ RAM වල පොඩ්ඩක් විතර ගාණ පොඩ්ඩක් වැඩි. ඉතින් ඒක නිසා මම ගියා buy Korea shop එකට. මේ 4GB RAM එකකුයි 2GB RAM එකකුයි මම එකකින් ගත්තා. ඉතින් අපේ වැඩේට ඉතින් process motherboard VGA card ඔක්කොම ටික ගත්තා මම Neo View shop එකෙන්. අපිට ඒකේ 6 month warranty එකක් සමග හම් වෙනවා අපේ අතට. ඉතින් අපි වීඩියෝ එක පටන් ගන්න කලින් channel එක subscribe කරලා ඉන්න අනිවාර්යෙන්. bell icon එක click කරලා තියාගන්න මේ වගේ PC bill ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ notification ආවම. ඉතින් එහෙනම් බලමු අපේ process එක විදිහට මුලින්ම ඔයගොල්ලන් display වෙනවා ඇති. අපේ process එක මොකද්ද තෝරගෙන තියෙන්නේ කියලා. ඉතින් මම තෝරගත්තා Intel Core to Quad Q 6600 process එකක්. ඉතින් මේක ගොඩක් powerful process එකක්. ඉතින් මේකේ performance හොඳට තියෙනවා. ඉතින් මම zoom කරලා පෙන්නන්නම් පොඩ්ඩකින්. මෙන්න මේක තමයි අපේ process එක. Core to Quad කියලා ගහලා දිනවා. ඉතින් 6 month warranty එකක් හම් වෙනවා. Neo View shop එකේ PL 1200යි මුදල මේ process එකේ ගද්දි. මේ අනිත් ගණන් දාදී මේ තොග ගද්දි එහෙම මේ price දාලා දින්නේ. මේක අපි ගද්දි 1200ක් වගේ මුදලකට අපි ගන්න ඕනේ. ඉතින් මේකේ performance බලමු අපි Intel site එකට ගිහිල්ලා cores 4ක් හම් වෙනවා quad core processor එකක්. ඒතකොට threads 8ක් සමග threads 4ක් සමග 2.4 GHz base frequency එකක් සමග අපේ 8M cache එකක් හම් වෙනවා. මේ cache එක ගොඩක් වැදගත් game වලට 8MB cache එකක් අපිට මේ process එකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අපිට වැදගත් වෙනවා අපේ motherboard එක. මේකට හරින motherboard එක අපි ගන්න ඕනේ. ඉතින් ඒක නිසා මම තෝරගත්තා G41 motherboard එකක් Neo View එකේ 6 month warranty එකක් හම් වෙනවා. 8GB තමයි maximum මම ඉදන් ගහන්න පුළුවන්. ඒක නිසා මම motherboard එකේ ඉන්න පෙන්නන්නම් මම ටිකක් zoom කරලා තව ටිකක්. මේක තමයි motherboard එක. මෙතන අපේ RAM slot දෙකයි SATA port දෙකක් තියෙනවා. තව අනිත් main boards ටික අපේ motherboard එකේ තියෙනවා. ඒ නිසා මේ motherboard එක ගැලපෙනවා කියලා මම හිතනවා. ඉතින් අපි බලමු ඊළඟට නාද අපි තෝරගෙන තියෙන්නේ RAM විදියට මම තෝරගෙන තියෙනවා DDR3 4GB stick එකකුයි 2GB stick එකකුයි. මේක 4GB stick එක 2600ක් වගේ මුදලකට ඔයගන්න ගන්න පුළුවන් buy Korea shop එකේ. මේකෙන් contact numbers මම පල්ලා description එකේ දාලා තියෙනවා. මේකේ link එකත් සමග එතනින් ගිහිල්ලා ඔයගන්න ඒ ගැන තොරතුරු ඔයගොල්ලන්ගෙන් අහගන්න පුළුවන්. ඊට පස්සේ අපි 2GB එක බලමු. මම DDR3 එකේම ගත්තා 1333 speed එකේ run වෙන RAM දෙකක්. 6GB total RAM එකක් RAM දෙකක් total 6GB RAM අපේ PC එකට අද අපි set කරගන්නවා. ඊට පස්සේ අපේ වැදගත් මාංගය වෙන මොකක්ද අපේ VGA card එක GTX 550 1GB card එක රුපියල් 4350යි වෙන්නේ. 4350ට හොඳ performance එකක් දෙන VGA card එක තමයි අද මම තෝරගත්තේ. Zotac brand එකෙන් 550 card එක අද මම ගත්තේ. CUDA core 192යි graphics clock එක තියෙනවා 900ක්. processor clock එක 1800ක් තියෙනවා. හරි. ඔය ටික තමයි අපේ විශේෂයෙන්ම process මේ අපේ graphic card එක ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් මේකේ performance ගැන මම තව පොඩ්ඩකින් පෙන්නනවා. මේකේ මොනවාද වැඩ කරන games මොනවාද අපේ ගහන්න පුළුවන් මොන settings එකටද ගහන්න පුළුවන් කියලා මම තව චුට්ටකින් පෙන්නනවා ඔයගලන්ට. ඉතින් ඉවසලා ඉන්න. ඉතින් බලමු ඊළඟට අපේ hard disk එක 250GB SATA hard එකක් යොදා ගන්නවා අපේ වැඩේට. ඉතින් 250ක් ඇති හොඳටම අපේ games ටික install කරලා අරන් ගන්න හොඳට ප්‍රමාණවත්. ඉතින් SATA hard එකක් ගත්තේ 5400 RPM තියෙන ටිකක් speed. ඉතින්
Seagate එකක් හොඳ hard disk එකක් තව ටිකක් සල්ලි වියදම් කරලා ඔයගොල්ලන්ට 500GB ගණන් තිබ්බනම් ගොඩක් හොඳයි. ඊළඟට බලමු මොකද්ද තෝරගෙන තියෙන්නේ අපේ power supply එක 500 watt power supply එකක් යොදාගෙන තිනවා. අපේ තව ඔයගොල්ලන් VG එක පොඩ්ඩක් අප්ග්‍රේඩ් කරනවා නම් මේ power supply එක හොඳටම ඇති. 24 pin power supply එකක් අපිට හම්බ වෙනවා. 1500 ක මුදලකට මේ power supply එක ගන්න Neo View එකෙන් ගන්න පුළුවන් 6 month warranty එකක් සමග. ඊට පස්සේ අපිට වැදගත් දේ මේ ඔක්කොම ටික සෙට් කරන්න මොකක්ද ඕනේ? කේස් එකක් ඕනේ. ඉතින් කේස් එක තමයි 2 හරි zoom කරගත්තා. මෙන්න මේ කේසින් තුනෙන් එකක් ඔයගන්ට තෝරගන්න පුළුවන්. මම මේ හිතන්නේ මෙන්න මැද තියෙන එකත් ලස්සනයි, කෙළවර එකත් ලස්සනයි. වම් පැත්තේ කෙළවර එක ටිකක් ලස්සනයි නේ. ඒකත් ලස්සනයි, මැද එකත් තුනම හොඳයි. ඔයගන්ට 1850ක් වගේ මුදලක් 1950ක් වගේ මුදලකට මේ කේස් එක තෝරගන්න පුළුවන්. ඉතින් බේසික් දේවල් හැමදේම වගේ මේ කේසින් එකේ අන්තර්ගත වෙනවා. ඒක නිසා ඔයගන්ගේ හොඳට ඉඩ කූලින් එහෙමත් ඇති ඔය කේසින් එක ගැන මම වැඩි දන්නේ නැහැ. බ්‍රෑන්ඩ් නිව් කේසින් එක කොහොම හරි ඔක මේ යූස් කරපු නැති කේසින් එක. ඒක නිසා ඔයගන්ට හොඳට පාවිච්චි කරන්න පුළුවන් කියලා මම හිතනවා. හරි ඊට පස්සේ ওই ටික තමයි PC එක දැන් බිල් කරගෙන ඉවරයි අපි. මේක දැන් performance තත්ත්වය කොහොමද කියලා අපි බලමු. අපේ core to processor එක දාලා GTX 550 VGA සමග කොහොමද අපි perform කරන්නේ, මොන games ද අද මොන FPS එකක්ද දැන්නේ, මොන frame rate ගන්නද දැන්නේ කියලා දැන් බලන්නයි අපි යන්නේ. ඔන්න ගියනවා අපි දැන්. හරි අපි මුලින්ම මම මේ ටයිටල් එක දාලා GTA V game එක play කරන විදිය ගැන බලමු කොහොමද අද දැන් GTA V එක play වෙන්නේ කියලා. ඔයගලන්ට පේනවද දන්නේ නැහැ. පොඩ්ඩක් ඉන්න මම quality එක පොඩ්ඩක් වැඩි කරගෙන ඉන්න. 720p වගේ දාගත්තා නම් ඔයගලන්ට හොඳට පේන්නේ. ඉන්ටර්නෙට් එකත් පොඩ්ඩක් slow. හරි ඉතින් ඔන්න ආවා. බලමු ඔන්න දැන් අපි settings ටික බලමු කොහොමද දාන්නේ කියලා. අපේ 550 කාඩ් එකේ පොඩ්ඩක් ඉන්න record වෙනවද දන්නේ. හරි okay record වෙනවා. okay බලමු අපේ settings ටික අපේ GTA V එකේ. ඉතින් 1080p දාලා තින්නේ. full HD resolution එකේ mid settings, ඒ කියන්නේ medium settings දාලා තින්නේ. බලමු frame rate කොහමද. ඔව් FPS 50 ගන්නවා. 50 55 අතර වගේ යනවා. 57කුත් ගියා ඉස්සෙල්ලා. ඉතින් ඔය වගේ උගන්ට මේ 1080p දාලා FPS 57ක් වගේ normal settings යටතේ play කරන්න පුළුවන්. ඉතින් ඕම් play කරන්න තියනවා කියන්නේ ගොඩක්ම හොඳයි කියලා මම හිතනවා. ඉතින් ඔයගලන්ට මම බොරු නම් කියන්නේ ඔයගන්න මේ වගේ YouTube එකේ search කරලා තව videos බලන්න පුළුවන්. FPS 58 සමහරලාට ඕක 720p වගේ resolution එකකට දැම්මා නම් ඔයගලන්ට 65 වගේ සමහර 70 fps වගේ ගන්න පුළුවන්. ඉතින් 1080p ඕම ගහන්න තිබ්බනම් ගොඩක් හොඳ quality යටතේ normal medium නේ දාලා තින්නේ, low නෙමෙයිනේ. ඉතින් අතරම හොඳයි කියලා මම හිතනවා. ඉතින් ඔය වගේ මේ වගේ play ගන්න තිබ්බනම් GTA V එක. හරි. තව මේක ඕම තමයි. ඉතින් අපි GTA V එක ටෙස්ට් කරලා බලමු. සමහරවිට FPS 70ක් වෙන ඔයගොල්ලන් පේනවා ඇති. මම zoom කරලා පෙන්නන්නද ඔයගොල්ලන්ට? zoom කරන්න පුළුවන් දන්නේ මේකේ. මම හිතනවා ගන්න පේනවා ඇති කියලා. FPS 70ක් වගේ යනවා. මේ වීඩියෝ එකේ link එක පල්ලා description එකේ දාලා ඇති. ගිහිල්ලා වීඩියෝ එක බලන්න. ඔයගොල්ලන්ට මේකෙන් අදහසක් ලබා ගන්න පුළුවන්. ඉතින් high settings උත් දාලා මම හිතන්නේ බලනවා. බලමු high settings දාන වෙලාවට කොහොමද කියලා. ඔන්න දැන් high settings දාන්න යන්නේ මම හිතන්නේ. high settings දැන් මේ. එතකොට නම් sorry high settings නෙමෙයි. 720p resolution එකෙන් දැන් බලමු ගහන විදිය. ඔන්න FPS 80 යනවා. ඉතින් ඔච්චර ඕනේ නැහැ. ඔයගන්ට full HD දාලා 60 fps ප්‍රශ්න නැතුව ගහන්න පුළුවන්. හරිනේ. ඉතින් ඔන්න GTA V එකේ gameplay test එක කරා අපි. දැන් බලමු අපි මොකද්ද මේ Watch Dogs එකේ Watch Dogs 1 එකේ game එක කොහොමද perform කරන්නේ කියලා. ඔන්න high settings දාලා තින්න ඔක්කොම. high දාලා තින්නේ. full HD උගන්න ආයි මම පෙන්නන්නම් එතනට අර. high settings දාලා තින්. high දාලා game එක කොහොම කරන්නේද බලමු. ඔව් ඕගන් වෙන game එක පට්ට smooth. ඉතින් high quality එකේ ගහන්නේ ඕම ඕගන්ට හොඳ game ටිකක් මේ full HD දාලා තින්නේ. ඉතින් high settings වල ගහන්නේ. ඉතින් ඕම ගහන්න තිබ්බනම් අන්න කෙලව ගත්තා. එනගත්ත තා ගහේ ඌ බයික් එක රෙඩි තිය. හරි ඉතින් ඔහොම තමයි Watch Dogs game එක perform කරන්නේ අපේ PC එකේ core to quad core processor එකේ. අන්න Watch Dogs එක smoothly වැඩ කරනවා. ඔයගන්ට මේ link එකත් පල්ලෙහා description එකේ තියෙනවා වීඩියෝ එක
ගියා එතනින් බලන්න. ඊළඟට බලමු අපි ටෙස්ට් කරනවා මම Far Cry 4 එක. Far Cry 4 එක ටෙස්ට් කරලා බැලුවා. බලමු ටෙස්ට් මේක high settings තියෙන්නේ. මේකේ link එකත් පල්ලා description එකේ තියෙනවා. එතනින් ගිහලා බලා ගන්න පුළුවන් කරන්න. මම මේ ගන්න පැහැදිලි කිරීමක් වගේ කරන්නේ. ඉතින් ඔන්න ඉතින් හොඳට මේ Far Cry 4 එක perform කරනවා. ඉතින් ස්මූත්ලි වැඩ කරනවා. ඉතින් ඒකේ graphics නම් මේ හොඳ තත්ත්වයක තියෙනවා. ඒ වගේම මේ frame rate එක නම් දාලා නැහැ. අයි දන්නේ නැහැ. මේ ඉතින් ඔයගොල්ලෝ මේ link එකත් පල්ලා description එකේ තියෙනවා. ගිහලා බලා ගන්න. වීඩියෝ එක බලලා ඔයගොල්ලන් තේරුම් ගන්න කොහොමද මොන වගේද perform කරන්න අපේ වීඩියෝ එක process එකත් සමග. ඉතින් ඔය විදිහට තමයි අපේ වීඩියෝ එක අද ඉවර වෙන්නේ. ඉතින් channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඊට පස්සේ bell icon එක click කරන්න. එහෙනම් ඔබට සුබ දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. එහෙනම් Enemy is not an option. We all listen and we go dance and stars.